මේක ගොඩ දෙනෙක් කිව්වා මයික්‍රොස්කෝප් එකේ ලයිට් එකට ගොඩක් හොඳයි කියලා. මොකද මගේ ඉන්බිල්ඩ් ආපු RL-M3T එකට ආපු LED එක එච්චරම හොඳ වුණේ නැහැ. දැන් අවුරුදු 3ක් විතර වෙනවා පාවිච්චි කළා. මෑතකදී මම ආයි බල්බ් ටික මාරුත් කළා. එළිය මදි වෙච්ච හින්දා ටික දවසක් එළිය තියෙනවා. ආයිත් එළියෙත් මදි වගේ තියෙනවා. ඒ නිසා මම මේක කීප දෙනෙක්ගේ රෙකමෙන්ඩේෂන් එකට මම මේක ඕඩර් කළා. මම මේක ඕඩර් කළේ ඒෂියා ට්‍රාන්ස්ලේෂන් ඉලෙක්ට්‍රොනික් එකකින්. මේක ආවා මෙන්න මේ වගේ පැකින් සීල් එකක්. සාමාන්‍යයෙන් අපි කොළඹ ෂොප් එකකට ගිහිල්ලා මේක ඊළඟ චෙක් කරන්න ඉල්ලුවොත් බෑ. ඔක චෙක් කරන්න දෙයිද නම් දන්නේ නැහැ. මේ ඉටි කවරේ සම්පූර්ණ සීල් එන්නේ. මේ එහෙම තමයි මේක හොඳ මැග්නට් එකක් තියෙනවා. ස්ට්‍රෝං මැග්නට් එකක් කියන හැටියට මේ අපි මේක ඇල්ලුවොත් එහෙම සාමාන්‍යයෙන් හොඳට ඇදලා ගන්න මැග්නට් එකක් තියෙන එක. ඒ ලයිට් එකට නම් හොඳටම ප්‍රමාණවත් කියලා තමයි මගේ නම් හිතෙන්නේ. ලයිට් එක මේ වගේ කොබ් ලයිට් එකක් තියෙන්නේ. අපි බලමුකෝ කොහොමද කියලා. මේක සම්පූර්ණයෙන් මේ වගේ තමයි තියෙන්නේ. මෙහෙම හිටවල තියන්න පුළුවන්. ඕනතකට නමන්න පුළුවන්. ලයිට් එක ඇතුලේ මෙහෙම තමයි තියෙන්නේ. මේක ඔය පේනවා වගේම ලොකු ලයිට් එකක් තමයි. පොඩිම ලයිට් එකකුත් නෙමෙයි. මම දැක්ක එක්කෙනෙක් පෙන්නලා තියෙන ලෙන්ස් එකේ හැටියට තරමක් පුංචි කියලා. මේ ලයිට් එක දැම්මහම මේ ස්විච් එක මේ විදිහට තියෙනවා. මේ විදිහට ඔන් වෙනවා. මට කියපු දෙයක් තමයි මෙන්න මේ කොටස තරමක් රත් වෙනවා කියලා. සාමාන්‍යයෙන් මේ හරින් අත තිබ්බාම අත තරමක් විතර රස්නි ගතියක් තියෙනවා. සින්ඩිකේට් ඩන්ස් එක 35ක වගේ උෂ්ණත්වයක් විතර තේරෙනවා අතර නිකන් තරම් අර හීට් එකක් තියෙනවා. ඉතින් හොඳ එළියක් නම් තියෙනවා තමයි. කියන්නේ හිතුව වගේම ටිකක් හොඳ එළියක් තියෙන එක තැනකට ෆෝකස් වෙන එළියක් නෙමෙයි. ටිකක් වැඩිපුර දිශාවකට ෆෝකස් වෙන එළියක්. ලයිට් එක කෙලින් අල්ලන්නේ නැහැ කැමරා එකට. මේ සමහර කැමරා එකේ පික්සල්ස් පිච් වෙනවා උනට ලයිට් අල්ලන්නේ ගියාම මේක ටර්න් ඔෆ් කරලා මම මෙතන තියෙන කොටස කරකවන්න පුළුවන්. මම දන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා කරකවම කරකවලා බලමු. නිකම්ම 230 නියුට්‍රල් ෆේස් තමයි. මම හිතන්නේ මෙතනම තමයි හීට් සින්ක් එකත් එක්කම තමයි තියෙන්නේ. සමහර විට මේක මේ 230 වලටම සපෝට් කරන LED යුනිට් එකක් එක්ක ඇත්තේ. මේක දැන් පාර්ට්ස් ටික ගලව ගත්තට පස්සේ මෙන්න මේ වගේ එකක් තියෙනවා. ඊළඟට මේක කො බලන්න මේක වීදුරු නෙමෙයි. මේක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් කෑල්ලක්. රයිට් ප්ලාස්ටික් කෑල්ලක් තියෙනවා. මේක ඇලුමිනියම් මැටීරියල් එකක්. ඊළඟට මේ තියෙන්නේ බල්බ් එක මෙන්න මේ විදිහට. රයිට් මේක හීට් සින්ක් එකක්. හීට් සින්ක් ගම් එකෙන් තමයි අලවලා තියෙන්නේ. ඊළඟට මේ තියෙන්නේ වයරින් කෙරුවාව. අපි පොඩ්ඩක් එළියට ගත්තොත් එහෙම මේ වගේ සිම්පල් අපි සාමාන්‍ය ගන්න සිම්පල් මේ අරුපල් 180ට විතර ගන්න මොඩියුල් එක තමයි දාලා තියෙන්නේ. නෝ ඉෂුව එකක් නෑ. ඉතින් ප්‍රශ්නයක් නෑ. වැරද්දක් කියන්නේ නෑ. වැඩේ වෙනවනේ. මේ මොකද මේ වගේ මෙටීරියල් නැමිනේ හොයන්නත් බැරි නිසා. ඒ ඔය විදිහට තමයි තියෙන්නේ. සේෆ්ටි එක අතින් ගත්තොත් කරන්ට් එක වදින තියෙන ප්‍රවණතාවය නැත්තත් නෙමෙයි. ඉතින් මේ ටේප් එකෙන් ඉතින් වටයක් හරියට වටයක්ද මන් උතර තියෙන්නේ. වටයක් තමයි උතර තියෙන්නේ. මේක ලේසියට මොකුත් වෙන්නේ නැහැ. ඒක මම දන්නවා. ට්‍රාන්ස්ෆෝමර්ස් වලට ගන්න වගේ ටේප් එකක් තමයි තියෙන්නේ. ඒ ඕනෝම තමයි කන්ස්ට්‍රක්ෂන් එක තියෙන්නේ. හරිම සිම්පල් කන්ස්ට්‍රක්ෂන් එකක් තියෙන්නේ. හොඳ නෝඩියම් මැග්නට් එකක් තියෙනවා. රයිට්. හොඳට බදලා අල්ලනවා. ඒක නම් ප්‍රශ්නයක් නැහැ. සම්පූර්ණ මැග්නට් එකෙන් පවර් එක මෙටීරියල් එකට ආවට පස්සේ ප්‍රශ්නයක් එන්නේ නැහැ. අපි බලමු මයික්‍රොස්කෝප් එකෙන් බලනකොට කෝ වගේ වීඩි කියලා ඊළඟට. රයිට් අපි දැන් මේ විදිහට මයික්‍රොස්කෝප් එකත් එක්ක මේක මෙන්න මේ විදිහට සෙට් කරගත්තා. ඇත්තට මේක මෙහෙම වැටෙන්නේ නැහැ ලේසියකට. රයිට්. ඔයගොල්ලන්ට පේනවා ඇති. හොඳට බදලා අල්ලනවා. මේක දැම්මහම මෙතන පේනවා ඇති කියලා. රයිට්. මේකේ මම දැකපු එකට තියෙන මෙන්න මෙහෙම තිබ්බහම පොඩ්ඩක් පහතට පොඩි වැටෙන ස්වභාවයක් තියෙනවා ඒක. එහෙම්මම නෙමෙයි. රයිට්. හැබැයි මේක මෙහෙම ගැලවෙන්නේ එහෙම නැහැ. කැරකෙන්නේ එහෙම නැහැ. මොනවත් වෙන්නේ නැහැ. හොඳට අල්ලලා තියෙනවා මැග්නට් එකෙන්. තරමක් ඉතින් මේක රත් වෙනවා. දැන් මේ තියෙන්නේ මගේ මේකේ සාමාන්‍ය ලයිට් එක. ඔයගලන්ට පේන්නේ මේක වත් වෙනවා. මේ තියෙන මේ ලයිට් එක. මම දැන් මේක ඔෆ් කළොත්
ඔයාලට මේ වගේ පේනවා. දැන් මම මේක කැමරා එකෙන් පෙන්වන්න ගියොත් ඔයාලට පේනවා මෙන්න මේ වගේ මොන වගේ එකක් තමයි පේන තියෙන්නේ. හරි. දැන් මම මේක මැක්සිමම් බ්‍රයිට්නස් දාලා තියෙන්නේ මෙතන හැටියට. හරි. ඔන්න ඔයගලන්ට බලන්න පුළුවන් මේ එළිය අඩුම මේ එළිය වැඩිම. හරි. එළිය අඩුම එළිය වැඩිම. right. මම මේක ඔෆ් කරලා දැන් ගත්ත ලයිට් එක දානවා. එතකොට මෙන්න මේ වගේ තමයි එළිය තියෙන්නේ. මම මේක මේ වැටෙන්න සැලසුවකින් පේනදි කොහොමද දිස්නේ කියලා එළිය ඇත්තටම වැඩි ටිකක්. ඉතින් මේකේ තියෙන ප්‍රශ්නයකුත් තියෙනවා මම පෙන්නන්න. දැන් මේකෙන් බැලුවොත් ඔයගලන්ට බලන්න මිල් බලපු එක මෙන්න මේ වගේ හොඳටම පේනවා. පේන එකේ කිසිම අවුලක් නැහැ හොඳටම පේනවා. හරි. එකම දේ තියෙන්නේ එළිය සමහර වෙලාවල ගොඩාක් සැර වැඩි මෙතනදී. සාමාන්‍ය මේ හරිය කියලා තිබ්බත් තරමක් විතර මේ එළියෙන් දා රත් වීමක් නම් තියෙනවා. මම හිතන්නේ මේකේ නිකුත් වෙන ෆෝටෝ වන අපේ මේ හැමත් එක්ක ගැටිලෙලා එකෙන් මොකක් හරි වෙන එකක් නෙමෙයි මට මතක නැහැ කම්පැනි තමයි තියෙන්නේ කොහොමද ඉතින් කොහොම හරි මේවා එකෙම එකක් තියෙනවා. විකිරණ තාපය හරි. මේකේ එළිය වැඩි එකක් තමයි මම දකින්නේ ඉතින් දැන්. එළිය අඩු වැඩි කරන්න ක්‍රමයක් හදලා නැහැනේ. ඉතින් මේ මට හිතිච්ච දේ තමයි මේකෙම ඔය විදිහටම එළිය කන්ට්‍රෝල් කරන්න ක්‍රමයක්ත් හැදිලාව නම් මේක තවත්ම හොඳ වෙයි කියලා. ඒ නැත්තම් පේනේව නම් ආයි ඉතින් අහන්න දෙයක් නෑ ඒක පේනවා. හොඳටම පේනවා උපරිමයෙන්ම වියාස් උනත් ඇතුළ බලන්න පුළුවන් තරම් ක්ලියර් පේනවා. මේකෙන් පේන්නේ දන්නේ අපෝ පෙන්නන්න. වියාස් උනත් පේනවා ඇත්තටම. අතුරු තියෙන දේවල් මේ කැමරා එකට ඉතින් ගන්න අමාරුයි ෆෝන් එකේ කැමරා එකට. රයිට්. ඒක කොහොම තමයි තියෙන්නේ. මේ නරක නැහැ. ක්‍රමයක් ඉතින් හදාගන්න ඕනේ මේකේ brightness control කරන්න. මම හිතන්නේ ඒක තමයි ඊළඟ වැදගත්ම දේ කියලා. අනිත් එක ඉතින් අර AC කරලා තියෙන තැනක නම් කමක් නැහැ. ඒව නැත්තන ගන්න මෙතන ටිකක් නිකන් හිටියත් දාඩිය පාත් වෙන තත්ත්වයක් තමයි මට නම් හිතෙන්නේ. මේ බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා.